එළඹෙන ජනාධිපතිවරණයේදී ගෝඨාභය රාජපක්ෂ මහතා ලබා ගන්නා වැඩි ඡන්ද සංඛ්‍යාවේ අවමය ලක්ෂ 10ක් බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතා පවසනවා. මෙය වෙනස් විය හැක්කේ දශම ගණනකින් පමණක් යයිද එතුමා එහිදී සඳහන් කර සිටියා. රට බේරා ගැනීම සඳහා මෙම ජනාධිපතිවරණයේදී ජයග්‍රහණය කරවිය යුතු එකම පුද්ගලයා ගෝඨාභය රාජපක්ෂ මහතා පමණක් යයිද එතුමා එහිදී වැඩිදුරටත් පවසා සිටියා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කඩුවෙල ජනරලිය ඇමතු එතුමා වේදිකාවේදී මෙවැනි අදහසක් පළ කර සිටියා. අද අපි තමුන් වහන්සේලා ඉතාමත්ම තීරණාත්මක මොහොතකට එළඹිලා තියෙන්නේ. ඒ තීරණාත්මක මොහොත තමයි අපිට තවදුරටත් අපේ රටක් විදිහට ශ්‍රී ලංකාව පවත්වාගෙන යන්න අපි තීන්දුවක් ගන්නවද, එහෙම නැත්නම් විජාතික බලවේගවල අතකොළුවක් බවට පත් වෙලා තිබෙන එක්සත් ජාතික පක්ෂයට මේ රට ඒ විජාතික බලවේගවලට යටත් කරන්න, මේ රට කෑලි කෑලිවලට කඩන්න, මේ රටේ ත්‍රස්තවාදය ඉස ඔසවලා අපි තමුන් වහන්සේලාගේ ජීවිත සියල්ල අනාරක්ෂිත කරන්න ඉඩ දෙනවද කියන කාරණය තමයි මේ මැතිවරණදී තීරණය කරන්න වෙන්නේ. එක්සත් ජාතික පක්ෂය පෙරමුණක් විදියට එක්සත් ජාතික පෙරමුණ 2015 බලයට එන්නේ මෙරට යහපාලන ඇති කරන්න. සුපිරි ප්‍රජාතන්ත්‍රවාදය අපේ රට තුළ ස්ථාපිත කරන්න. අවුරුදු 30ක් සාපලත් යුද්ධයෙන් බැටකාපෝ පීඩාවට පත්වෙලා ඉන්න ජනතාව සුපිරි ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව සිහින මවමින් එදා අපේ ආණ්ඩුව බලයට පත් කරගත්තේ ඒ හීන හැබෑ කරන්න. ඒ ආණ්ඩුව යටතේ පත් කරගත්ත කැබිනට් මණ්ඩලය ලෝකේ අමුතුම කැබිනට් මණ්ඩලයක් බවට පත් වුණා. අපි දන්නවා පාර්ලිමේන්තුවේ ඉන්නවා ආණ්ඩු පක්ෂයක් ඉන්න විපක්ෂයක් ඉන්න. හැබැයි අපේ ඇමති මණ්ඩලය තුළ අපිට සිද්ධ වුණා ඇමති මණ්ඩලයේ ආණ්ඩු පක්ෂයයි විපක්ෂයයි දෙකක් තියාගෙන යන්න. මේ ආණ්ඩුවේ දෙවැනි අමාත්‍ය මණ්ඩල රැස්වීමට කැබිනට් පත්‍රිකාව එනකොට අපි දැනගත්තා මේ රට විදේශීය බලවේගවලට නතු කරලා දෙන්න විතරක් නෙවෙයි අපේ රටේ ආර්ථිකය මුළුමනින්ම විනාශ කර දාන්න ආසියාවේ පරිණත බුද්ධියක් තියෙනවයි කියලා මිස්ටර් ක්ලීන් කියලා නම් දරාපු රනිල් වික්‍රමසිංහ මහත්තයා ලෝකෙම නම ගියපු හොරෙක් වෙච්ච අර්ජුන මහේන්ද්‍රන් මහ බැංකුවේ අධිපති කරනකොට අපි දැනගත්ත මේ රට විනාශ කරන්න යන්නේ කියලා. අපි ඒකට එදා විරෝධතාවේ පෑවා. නමුත් එතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ජනාධිපතිතුමා උන දවසේ ඉඳලා ඉස්සරලාම මේ රටේ මංකොල්ල කෑවේ මහ බැංකුව නෙවෙයි. ඉස්සරලාම මංකොල්ල කෑවේ විධායක ජනාධිපතිතුමාගේ බලය. ඒ බලය පාවිච්චි කරලා තමයි සියලු නීති උල්ලංඝනය කරමින් මහ බැංකුව මුදල් අමාත්‍යාංශයට නොදී තමන්ගේ විෂයක් බවට පත් කරගෙන තමන්ගේ ගජමිතුරු හවුලේ දූෂිතයෙක් බවට පත්වෙච්ච ඒ අර්ජුන මහේන්ද්‍රන් මහ බැංකුවේ අධිපති කරලා දිනසීයේ වික්‍රමය තුළ සති 7ක් යනකොට මේ රටේ වෙච්ච දැවැන්තම මහ බැංකු මංකොල්ලේ සිද්ධ කරා. ඒ මහ බැංකු මංකොල්ලේ සිද්ධ කරලා ඒ කවදාවත් එළියට එයි කියලා රනිල් වික්‍රමසිංහ මහත්තයා විශ්වාස කරේ නෑ. නමුත් අපි ජනාධිපතිතුමාට කියලා එදා ජනාධිපති කොමිසමක් පත් කරගත්ත නිසා පුළුවන්කම ලැබුණ තමුන් වහන්සේලාට ඇත්තටම මේ රටේ මහ බැංකු මංකොල්ලේ කරේ කවුද කියලා දැනගන්න. ඒ තමයි එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා අගමැතිතුමා එක්සත් ජාතික පක්ෂයේ සභාපති කබීර් හෂිම් මහත්මයා, ඒ වගේම එක්සත් ජාතික පක්ෂයේ හොරකමට වංචාවට දූෂණයට නන්දරාපු මහමොල කාර්යා මලික් සමර වික්‍රම කියන එක අද රටට
ඔප්පු වෙලා හමාරයි. එදා මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මැතිතුමා එක්සත් ජාතික පක්ෂය ආරම්භ කරේම මේරට ආරක්ෂා කරන්න, තමන්ගේ වර්ගය රකින්න. ඒක නිසා තමයි අලිය ලාංඡනය යොදලා මේ රටට නිදහස ගන්න එතුමා එදා සටන් කරේ සියලු බලවේග එකතු කරගෙන. හැබැයි අද මොකද වෙලා තියෙන්නේ? රනිල් වික්‍රමසිංහ මහත්තයා අවුරුදු 25ක් එක්සත් ජාතික පක්ෂයේ නායකකම දරලා ඉවර වෙනකොට අද එක්සත් ජාතික පක්ෂය වෙනුවට අද මේ රටේ තිබෙන්නේ එක්සත් විජාතික පක්ෂයක්. සියල්ල තීරණය කරන්නේ විජාතික බලවේගවලින්. මේ ආණ්ඩුව ඇවිල්ලා ඉස්සරලම කරේ අවුරුදු 30ක් තිස්සේ රට ජාතිය වෙනුවෙන් සටන් කරපු, යුද්ධයට නායකත්වය දුන්න සේනාධි නායකයාගේ ඉඳලා රණබිමේ සටන් කරපු රණවිරුව දක්වා මංගල සමරවීර රනිල් වික්‍රමසිංහ කියන හවුල මේ රටේ ජනාධිපතිටත් හොරා, මේ රටේ අමාත්‍ය මණ්ඩලයටත් හොරා. ජිනීවවලට ගිහිල්ලා ඇමරිකා එක්සත් ජනපදයේ අපේ රටට විරුද්ධව ගෙනාපෝ යෝජනාවලියට සම අනුග්‍රහත්වය දැක්වුවා. ඒ දක්වපු දවසේ ඉඳලා විජාතික බලවේගවල නියෝජිතයෝ මේ රටට නිරන්තරයෙන් එනවා. මොනවට දෙන්නේ? අවද්ද යුද අපරාධ අධිකරණය පිහිටවලා යුද රණවිරුවෝ පෝරකයට ගෙනියන්න නීති සම්පාදනය කරලා වැඩ කටයුතු අවසන් කරන්නේ කවුද කියලා. තමුන්නාසලට මතක ඇති සමහර අවස්ථාවලදී මේ පිල්ලි අපේ අමාත්‍යංශවලට එවනකොට විදේශ කටයුතු අමාත්‍යංශයෙන් අපි සමහර වෙලාවට මගේ අමාත්‍යංශයෙන් මම නිරපල දාලා තියෙනවා. ඒ වගේම අපේ රටේ තිබෙන අපේ ආදි මුතුන් මිත්තෝ සිය ජීවිත මෙන් ආරක්ෂා කරපෝ මේ රටේ වටිනා ආර්ථික මර්මස්ථාන, ආරක්ෂක මර්මස්ථාන හම්බන්තොට වරායත් එක්ක අක්කර 15,000ක් චීනයට විකුණනකොට මේ ආණ්ඩුව මොකක්ද කරේ? මේ ආණ්ඩුව ඇමතිවරු මොකක්ද කරේ? අපිට කනගාටුයි කියන්න සජිත් ප්‍රේමදාස මැතිතුමා නිරන්තරයෙන්ම කතා කරනවා, හම්බන්තොට දිස්ත්‍රික්කයේ මගේ ආදරණීය සදාදරණීය ජනතාවගේ අයිතිවාසිකම් කියලා කතා කරනවා. හැබැයි එදා අමාත්‍ය මණ්ඩලයේ ඉඳගෙන ඒ හම්බන්තොට වරාය අක්කර 15,000ක් චීන සමාගම් වලට විකුණන්න තීන්දුව තීරණ ගන්නකොට මම ඇමතිකමෙන් එළියට දාද්දී මම සටන් කරා මට ඇමතිකම් ලොකු නෑ, මට මගේ රට ලොකුයි කියන ස්ථාවරය මම හැමදාම හිටපු නිසා. හැබැයි අද එක්සත් ජාතික පක්ෂයෙන් තරඟ වදින හම්බන්තොට දිස්ත්‍රික්කෙන් ඡන්දය අරගෙන පාර්ලිමේන්තුවට ආපෝ සජිත් ප්‍රේමදාස මහත්තයා නෙවෙයි එක වචනයක් ප්‍රකාශ කරේ හම්බන්තොට විජාතිකයන්ට විකුණනකොට. ඒක නිසා මිත්‍රවරුනි, මේ ජනාධිපතිවරණ සටන මේක ඔබේ සටනක්, මේක මගේ සටනක්, මේක අපිට මේ රටේ ජීවත් වෙන්න තියෙන අයිතිය ආරක්ෂා කර ගැනීම පිළිබඳව සටනක්. අවුරුදු 30ක් යුද්ධ කරලා ආරක්ෂා කරගත් රට එක්සත් ජාතික පෙරමුණ විසින් නැවත වතාවක් ව්‍යවස්ථා ක්‍රියාදාමයක් තුල මේ රට දෙකට බෙදන්න ගෙනියන අවස්ථාවේදී ඒ උගුලෙන් මේ රට බේරගැනීමේ සටනක් මේක. ඒ සටනට නිවැරදි නායකත්වයක් දෙන්න පුළුවන් රටට ජාතියට ජනතාවට ආදරය කරන ජනනායකයෙක් විදියට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ රටේ ජනතාව ඉල්ලනමයි කියන කාරණය දැනගත්ත පොදු පෙරමුණ අද තමුන්නාන්සලට දායාද කරලා තියෙනවා. මේ රට ගොඩගන්න පුළුවන් නායකයෙක් අපිට ඒ විශ්වාසය තියෙනවා. ඒ විශ්වාසය තියෙන නිසා තමයි අද අපි සූදානම් වෙලා තියෙන්නේ. ලබන මාසේ 17 වෙනිද වෙනකොට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ රට බාරගන්න අනාගත ජනාධිපතිවරයා බවට පත්කරන්න. එතුමට ජය වේවා, තමුන්නාන්සේලාට ජය වේවා කියලා මම මේ අවස්ථාවේදී ප්‍රාර්ථනා කරමින් මම තමුන්නාන්සේලාගෙන් සමුගන්නවා. ස්තුතියි.